ஆயுபுவன் ஆயுபுஹோ வேவா. ஒன்று இதுக்கு என்ன தியன யோகாசனய சர்வாங்காசனேட்ட அணுவாசனய. ஈடிசெல்லா தவத் හොඳ ஆசனයක් තියෙනවා මේකත් එක්කම කම්බයින් වෙලා යන ආසනයක් හල ආසන කියලා. ඒ ආසනේ මොකද්ද? ඒ ආසනේ කරන්නේ කොහොමද කියලාත් අපි බලමු. දැන් සර්වාංගාසනේ හොඳට බලාගත්තනේ. දැන් අපි බලමු හල ආසනේ කොහොමද කරන්නේ කියලා. හල ආසනේ ඉංග්‍රීසියෙන් කියන්නේ ප්ලව් කියලා. අපි කවුරුද දන්න නගුල. ආ ඒ ආසනේ ගියම හරියට නගුලක් වගේ. දැන් මේ ආසනේ ගියන් පස්සේ මම තවත් ඔයගලන්ට හොඳට පෙන්වන්නම්. සම්පූර්ණින් මණිප් පැත්තට ගිහිල්ලා කකුල් දෙක ඔලුවට උඩින් පොළොට ගෙනියනවා. ඒ ගෙනිච්චාම මේ කොඳුනාරටියේ මෙතෙන් සිට පහළ කශේරුකාව දක්වා ඉතා හුණින් දිගදීමකට ලක් වෙනවා. ස්ට්‍රෙච් වෙනවා. ඉතින් මේ තුල කම්මැලි වෙලා තියෙන කොඳුනාරටිය ඉතා හුඳින් ප්‍රාණවත් වීම සිද්ධ වෙනවා. කොඳුනාරටියට රුධිරයේ සැපීම ඉතා හුඳින් සිද්ධ වෙන නිසා අපේ සුෂුම්නාවේ ක්‍රියාකාරීත්වය ස්නායු පද්ධතියේ ක්‍රියාකාරීත්වය ඉතා හුඳින් සිද්ධ වෙනවා. ඉතින් මේක මුළු ශරීරයටම ඉතාම වැදගත්. ඒ වගේමයි අපේ පිට ප්‍රදේශය හුඳින් ශක්තිමත් වීම විශේෂයෙන් මේ ගෙල ගෙල සහ උරහිස් ප්‍රදේශ හුඳින් ශක්තිමත් වීමත් මේ හලාසනේ නිසා සිදු වෙනවා. හුඳින් ශක්තිමත් වූ කොඳුනාරටියක් පිටක් සකස් කර ගැනීමටත් හලාසනේ උදව් වෙනවා. ඒ වගේමයි මේ උදරයේ අභ්‍යන්තර ඉන්ද්‍රියයන් සම්බාහනයට ලක්වීමත් ඒවා හුඳින් ක්‍රියා කිරීමත් සිදු වෙනවා හලාසනේ කිරීම තුළ. සර්වාංගාසනයේ තිබෙනා වූ ප්‍රතිලාභ ගොඩාක් බොහෝමයකුත් ලැබෙනවා හලාසනය කිරීම තුළ. දැන් මෙතෙන්දී පළමුවෙන්ම අපි කරන්නේ අර්ධ හලාසනය, දෙවනුව කරන්නේ පූර්ණ හලාසනය. අපි බලමු කොහොමද කරන්නේ කියලා. මම කරුණාවෙන් ඉල්ලා සිටිනවා අලුතෙන් සම්බන්ධ වෙන අය බිගිනර්ස්ලා හලාසනය සම්පූර්ණයෙන් කරන්න උත්සාහ කරන්න එපා. ඒ සඳහා අපේ මේ කකුල් වරාලම අපි කියලා දුන්නේ හොඳට මේ හැම්ස්ට්‍රිංග්ස් එහෙම හොඳට ස්ට්‍රෙච් කරගන්න ඕනේ, පිට ස්ට්‍රෙච් කරගන්න ඕනේ. ඒ වගේ ව්‍යායාම දැන් ඔයගලට කියලා දීලා තියෙනවා. අර ලෙග් රේසස් එකේ ඔක්කොම වගේ කියලා දුන්නා. ඒවා හොඳට කළා සිරුර සකස් වුණාට පසුව තමයි සර්වාංගාසනය හොඳට කරන්න පුළුවන් වුණාම තමයි මේක පූර්ණ වශයෙන් යන්න ඕනේ. කකුල පොඩ්ඩක් පල්ලෙහාට අරගෙන උඩට ගත්තර කමක් නැහැ, සම්පූර්ණයෙන් යන්න එපා. නැවත මතක් කරනවා වෛද්‍ය උපදෙස් අනිවාර්යයෙන්ම මේ වගේ ආසනවලදී ඔයගොල්ලෝ ලබා ගන්න ඕනේ. කරන්න අපහසු නම් කරුණාකර කරන්න එපා. ශරීරයට බොහොම කරුණාවන්ත වෙන්න හැමදාම ඉල්ලා සිටිනවා වගේ අදත් ඉල්ලා සිටිනවා. හොඳයි, අපි දැන් බලමු කොහොමද හලාසනය කරන්න කියලා. මුලින්ම අපි කරන්න යන්නේ අර්ධ හලාසන. ඒක නිසා මං කැමති බිගින කෙනෙක් එන විදිහට ඇවිල්ලා බිගින කෙනෙක් කොහොමද හලාසනයට යන්නේ කියලා පෙන්වන්න. සංජු එන්නකො. බිගින කෙනෙක් එන විදිහට සර්වාංගාසනයට. හරි, දැන් බිගින කෙනෙක් විදිහට තමයි සර්වාංගාසනයට ඇවිල්ලා ඉන්නේ. එතකොට හලාසනය කරනකොට බිගින කෙනෙක් විදිහටම කරමු. මෙන්න මේ ආකාරයට ඔයගලා මොකක් හරි උස බංකුවක් තියාගන්න, ස්ටිචින් වල හැටියට තියලා එක කකුලක් අපි දකුණු කකුල ගේනවා. මෙහෙම කකුලේ ඇඟිලි තමන්ගේ ශරීරයේ පැත්තට තියලා ගේන්න පුළුවන් නම් ගේන්න. බිගින කෙනෙක් හැටියට අමාරු නම් පුළුවන් විදිහට ගේන්න. ඒක උඩට ගේනවා. ඊට පස්සේ අනිත් කකුල ගේනවා. ඒක බිම තියනවා. ඊට පස්සේ ඒකත් උඩට ගේනවා. ගෙනෙල්ලා කකුල් දෙකම තියෙනවා. තියලා ඔය ආකාරයට අර්ධහල පූර්ණ හලාසනයට ඇවිල්ලා දැන් මේ ආකාරයට ඉන්නවා බිගින කෙනෙක්. සංජු කකුල් දෙක උස්සන්නකෝ. උසලා සර්වාංගාසනෙ ඉන්න. දැන් අපි හිතමු ඊට වඩා චුට්ටක් වැඩිපුර සෙටින් තියෙනවා කියලා. එතන මෙන්න මේ ආකාරයේ බංකුවක්. අපි අර්ධ හලාසනය කරන් තු පූර්ණ හලාසනයට යන්න කියන්නම්. ඒතර කාලී ඉතිරි කරගන්න. දැන් ඕකට ගිහිල්ලා ඉන්න සංජි. මෙන්න මේ ආකාරයට අපි බංකුවක් තියෙනවා. ඔන්න දැන් ටිකක් ස්ට්‍රෙචින් වැඩි වුණාම අපිට ඒ වගේ බංකුවක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයිටත් වඩා ස්ට්‍රෙචින් තියෙන වෙලාවක අපි තව ටිකක් බිමට තියෙන බංකුවක් අපි පාවිච්චි කරන්න පුළුවන් මේ ආකාරයට. තමන්ට අවශ්‍ය විදිහට හදාගන්න. මේකට ගිහින් තියන්න බලන්න සංජු. මේ විදිහට තමන් තියාගත්තාම ඒ බංකුවට තියෙනවා. ඔන්න දැන් පොළොවට ගොඩාක් කිට්ටුයි. දැන් නැවතත් උඩට එන්න. දැන් අපි ටිකක් හොඳට ස්ට්‍රෙචින් තියෙනවා. දැන් කෙලින් ශරීරය තියාගෙන ඉන්නවා. හොඳට සර්වාංගාසනෙට එන්න පුළුවන් ඉන්ටර්මීඩියට් ස්ටුඩන්ට් කෙනෙක් කොහොමද එන්නේ? කකුල ගේනකොට මේ හොඳට ඇඟිලි ඔළුව පැත්තට හරවලා නිකට බෙල්ලට හොඳට තද කරගෙන රිලැක්ස් වෙලා තමයි අපි කකුල ගේන්න ඕන. අනිවාර්යයෙන්ම දනිස් නමන්න එපා.
දනිස් නමාගෙන පල්ලෙහාට ගෙනියන එක වැරදි ඒක කරන්න එපා. දකුණු කකුල ගේන සංජු පල්ලෙහාට අර්ධහල ආසන පොළොවට ගේනවා. මේ කකුල ඉහළ තියන්න ඕනේ. වම් කකුල මෙහෙම පහළට ගේන්නේ නැහැ. හරි? ඒක ඉහළ තියාගෙන තමයි ගේන්නේ. ඊට පස්සේ දකුණු කකුල උඩට ගේනවා. වම් කකුල නැවත ගෙනියනවා දකුණු කකුල මෙහෙම ඉහළ තියාගෙන. දැන් බලන්න මේ ඔක්කොම හොඳට ස්ට්‍රෙච් වෙනවා මේ සියල්ලම හොඳට ස්ට්‍රෙච් වෙලා තියෙනවා. ඒ කකුලත් උඩට ගේනවා. ඔය ආකාරයට අපි තුන් පාරක් විතර වම ගෙනියනවා උඩට ගේනවා දකුණ ගෙනියනවා උඩට ගේනවා තුන් පාරක් විතර කරනවා. දැන් මං එක පාරයි ගෙනිච්චේ කාලේ ඉතුරු කරගන්න. ඊළඟ පාර අපි කකුල් දෙකම නමනකොට පොඩ්ඩක් ඉන්න සංජු මේ මෙතනදී හොඳට මේ තමන්ගේ නිතම් පොඩ මේ පැත්තට අරගෙන බෙල්ල හොඳට රිලැක්ස් කරලා නිකට පපුව පැත්තට තියාගෙන තමයි උකුලෙන් කකුල් දෙක නමන්න ඕනේ. ඒක හොඳට මතක තියාගන්න අරන් යන්න. පහළට පූර්ණ හලාසනේ ඇඟිලි ටික තියෙන්න ඕන ඔළුව පැත්තට. තිබ්බට පස්සේ සපෝට් කරගෙන ඉන්න ෂුවර් නැත්තම් තමන්ට ටික අලුත් වගේ හොඳට කර දැන් අලුත් එක්කෙනෙක් හොඳට කරන වෙලාවක කියමුකෝ. එතකොට මෙතන අත අත හරින්න එපා. ඒ වගේම පොළවේ යන්තම් ගෑවිලා තියෙන අත අත හරින්න එපා. හැබැයි හොඳට කම්ෆර්ටබල් නම් හොඳට පහසුයි නම් හිමීට අත් දෙක මැට් එකෙන් තියන්න පුළුවන්. තියන්න පුළුවන් නිකන් තියන්න පුළුවන්. අල්ලවල් දෙක කොහොම ඔයිකත් වඩා හොඳට තමන්ට පුළුවන් නම් ඇඟිලි බඳින්න පුළුවන්. ඇඟිලි බැඳලා තව ටිකක් වැලමිට දෙකක් ඇතුළට අරගෙන දැන් නගුලක් තියනා වගේ තමයි. නේද? මේ බාන් තනිකරම නගුලක් වගේ තමයි මේ ශරීරයේ අර කියාපු බෙනිෆිට්ස් ඔක්කොම හම්බ වෙනවා. ස්ට්‍රෙච් වෙනවා හොඳට බෙල්ලේ සිට ස්ට්‍රෙච් වෙනවා. කකුල් නවන්න නැතුව තිබ්බම හැම්ස්ට්‍රින්ග්ස් ඇතුළු මුළු ශරීරෙම ස්ට්‍රෙච් වෙනවා. දැන් අපි ආසනේ ඉවත් වෙන නැවතත් හොඳට පිටට අත් දෙක තියලා සම්පූර්ණයෙන් හොඳට මේ ශක්තිමත්ව තියලා දෙපා ඉහළට ඔසවනවා. මෙතෙන්දිත් මතක තියාගන්න ඕනේ කකුල් දෙක එක පාට ගේන්නේ. සමහරට එක කකුලක් ඉක්කලා අනිත් කකුල ගේනවා. ඒ වගේ වැරදි කරන්න එපා. උඩට ආවට පස්සේ සර්වාංගාසනේ පෙරට වඩා පහසුවක් දැනේ. මොහොතක් වෙලා ඉඳලා තත්පර 30ක් විතර ඉඳලා අපි හිමීට ආසනේ ඉවත් වෙන්න යන්නේ. අර පෙර සර්වාංගාසනේ ඉවත් වෙච්ච විදිහටම අංශක 45ට කකුල් දෙක ගෙනෙල්ලා අත් දෙක මැට් එකෙන් තියලා හෑන්ඩ් බ්‍රේක්ස් එකක් වගේ හිමීට පාවිච්චි කළා. නිතඹ පහළට ගේනවා. ගෙනෙල්ලා කකුල් දෙක ගෙනත් තියලා සවාසනේ රිලැක්ස් වෙනවා. රිලැක්ස් වෙලා අර පෙර පරිදිම හිමීට ඔළුව දෙපැත්තට හරවන වේගයෙන් හරවන්න එපා. එක පැත්තකට හැරෙව්වම හුස්මත් දෙකක් ඉන්න. ඊට පස්සේ අනිත් පැත්තට හරවලා හුස්මත් දෙකක් ඉන්න. ඒ ආකාරයට හොඳට බෙල්ල රිලැක්ස් කරගන්න. අවශ්‍යම වුණොත් විතරක් අර බෙල්ල යටින් අත් දෙක තියලා වැලිමිට දෙක ගෙනලා පොඩ්ඩක් උස්සලා බෙල්ල රිලැක්ස් කරගන්න. අවශ්‍යම නම් විතරක් නැත්තම් හැම වෙලාවෙම අවශ්‍ය නැහැ. ඊට පස්සේ සවාසනේ වැතිරිලා හොඳට මේ ආසනේ ලැබෙන බෙනිෆිට්ස් ප්‍රතිලාභ අපිට එවෙලෙම දැනෙන්න පටන් ගන්නවා. ඒවා දැනෙන්න අරින්න හොඳට නිදා ගන්නට පෙර කරන්න හොඳම ආසන දෙකක් තමයි මේ සර්වාංග ආසනේ සහ හලාසනේ. ඉතින් මානසික තියෙන මනෝභාවයන් ඉමෝෂන්ස් ගොඩාක් අපිට වද දෙන වෙලාවට මේ දවස්වල ගොඩාක් අපිට කාංසාව ડિප්‍රෙෂන් ඒවා ගොඩක් තියෙන කාලයක් මේ. ඒ වගේ කාලයකදී කරන්න ඉතාම වැදගත් ආසන දෙකක් තමයි වටිනා ආසන දෙකක් ඒ මනෝභාවයන් නැති කරගන්න අපට උදව් වෙන ආසන දෙකක්. එහෙමනම් මේ කියා දෙන දේවල් හොඳින් පුරුදු වෙන්න හොඳින් පුරුදු වෙලා ඔයගලන්ට සුවපත් වෙන්න ලැබෙන්න කියලා කණ්ඩායම වෙනුවෙන්ම මම ප්‍රාර්ථනා කරනවා. මේ කාලේ විශේෂයෙන් මේ කොවිඩ් වසංගතයට මුහුණ දෙන්න ඔබලාට ඒ අවශ්‍ය ධෛර්ය ශක්තිය වීරිය සෞඛ්‍ය සම්පන්න බව ලැබේවා කියලා කණ්ඩායම වෙනුවෙන්ම ප්‍රාර්ථනා කරනවා. ඔබ හැම දෙනාම නිදුක් වෙත්වා සුවපත් වෙත්වා.